පොඩ්ඩකින් මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඔයා හිතනවද ළමයි 100ක් 200ක් ඉන්න ක්ලාස් එකක ස්පෝකන් ඉංග්‍රීසි ඉගෙන ගන්න ලේසි කියලා? මමත් කලින් හිතන් හිටියේ එහෙම තමයි. පස්සේ තමයි මට තේරුනේ ඒක හරිම මෝඩ වැඩක් කියලා. හැබැයි එතකොටම තමයි මට Golden Talks English Academy එකේ මලිත සර්ගේ ක්ලාස් එක ගැන දැනගන්න ලැබුණේ. Wow, it is a class. My name is Somesha. I'm a government officer. I completed my 3-month spoken English course in Golden Talks English Academy. ඔයා දන්නවද? එක ක්ලාස් එකකට උඩරම ගන්න ළමයි 8 දෙනයි. ගුරුවරු කීප දෙනෙක් එකතුලා වැඩ කරන නිසා එක ළමයකට ફોකස් කරන ප්‍රමාණය වැඩි. හැම වෙලේම පන්තියේ කතා කරන්නේ ශිෂ්‍යයා. Topic talkings, non-stop trend activity, jump into the situation, dependent competition වගේ activities සරහා උගන්වන නිසා grammar knowledge එක අඩු කෙනෙකුට උනත් spoken English improve කරගන්න හරිම ලේසියි. කෝස් එක අවසානයේ වටිනා සහතිකයකුත් දෙනවා. ඒ විතරක් නෙමෙයි. ඒ හැම දෙයක්ම වෙන්නේ ඉතාමත් සාධාරණ මිලකට. ඔයා ස්ටුඩන්ට් කෙනෙක්ද? එහෙමත් නැත්නම් යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක්ද? එහෙමත් නැත්නම් රැකියාවක් කරන වැඩිහිටියෙක්ද? ඔයාටත් ස්පෝකන් ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කරගන්න ඕන නම් මම හැමදාමත් රෙකමන්ඩ් කරන්නේ මාලිත සර්ගේ ක්ලාස් එක. ඉතින් තව බලන් ඉන්නේ මොකටද? නොමිලේ ලියාපදිංචියට නම් මේ සඳහන් අංකයට ස්පෝකන් ඉංග්‍රීසි කියලා ටයිප් කරලා නම සඳහන් කරලා WhatsApp message එකක් දාන්න. එතකොට ඔයාටත් පුළුවන් ඉතාම කෙටි කාලයකින් මං වගේ ඉංග්‍රීසි කතා කරන්න. Okay guys, just imagine you are a person in Sri Lanka. Suddenly you meet a politician. At that moment, which type of questions are going to be asked? ඔයා මේ සාමාන්‍ය පුරවැසියෙක් විදිහට එකපාරට politician කෙනෙක් හම්බුනොත් මොන වගේ දෙයක්ද ප්‍රශ්නෙන් අහන්නේ? You have to think in English as well as you have to talk in English. හරි. You are given 5 minutes. Just get ready for that. හොඳයි. ඔයා ලංකාවේ ඕන තරම් ස්පෝකන් ඉංග්‍රීසි අහලා ඇතිනේ. ගොඩක් වෙලාවට සෝෂල් මීඩියා සරහා නිතර ඇඩ්වර්ටයිස් වෙන ස්පෝකන් ඉංග්‍රීසි කෝසස් අහලා ඇති. එතකොට මම මේ වෙලාවේ ස්පෝකන් ඉංග්‍රීසි ගැන මොනවද කියන්නේ නැහැ. නමුත් අපේ කෝස් එකේ තියෙන වැදගත්කම අපි කතා කරන්න. Golden Talks English Academy හරහා මේ කරන ස්පෝකන් ඉංග්‍රීසි කෝස් එකේ වැදගත්කම මේවා තමයි. පළවෙනි එක ක්ලාස් එකට අපි සම්බන්ධ කරගන්නේ ළමයි 100ක් 200ක් නෙවෙයි 8 දෙනයි. දෙවෙනි එක තමයි හැම වෙලේම ටීචර්ස්ලා දෙතුන් දෙනෙක් එකතු වෙලා මේ ඇක්ටිවිටිස් කරන නිසා හැම වෙලේම ඒ ළමයි 8 දෙනත් එක්ක හැම වෙලේම ටීචර් කෙනෙක් ඉඳගෙන කතා කරන අවස්ථාව ලැබෙනවා. අනිත් එක තමයි අපි ග්‍රැමර් කියන එක ලොකුවට කෙයා කරන්නේ නැහැ. මුලදී ඊට වඩා ගොඩාක් ඇක්ටිවිටිස් කරන්න තියෙනවා. මාස 3ක කෝස් එකක් තියෙන්නේ. පළවෙනි මාසෙදී අපි කොහොමද ග්‍රැමර් කෙයා කරන්නේ නැතුව ඔයාලට පුළුවන් ඕන විදිහකට කතා කරන්න. මොකද ඉස්සරම අවශ්‍ය වෙන්නේ ඔයාගේ තියෙන බය, ඔයාගේ තියෙන ස්ටේජ් ෆියර් එක නැති කරන එක. ඊට පස්සේ අපි අදාළ දේවල්, අදාළ terms, vocabulary, ඒ අදාළ grammar සියල්ලම කතා කරනවා. ඊළඟ කාරණේ තමයි හැම වෙලේම activity based තමයි මේ වැඩ කටයුතු වෙන්නේ. ඒ නිසා every time ස්ටුඩන්ට් තමයි කතා කරන්නේ. අපි ටීචර්ස්ලා විදිහට ලොකුවට කතා කරන්නේ අපි යාළුවට කතා කරන්න බෑග්ග්‍රවුන්ඩ් එකක් හදලා දෙන ගමන් තමයි වැඩ කටයුතු කරන්නේ. හොඳට මතක තියාගන්න මාස 3යි දවස් 24යි කියන්නේ හරියටම සතියට අපි දවස් 2ක් ඔයාලත් එක්ක එකතු වෙනවා. ඔයාලට අපේ Golden Talks English Academy එකත් එක්ක එකතු වෙන්න අවශ්‍ය නම් මේ පහලින් සඳහන් කරලා තියෙන WhatsApp number එකට message එකක් දාන්න. first day එක ඔයාලට free දෙනවා. පළවෙනි දවසේ free ඇවිල්ලා join වෙලා බලන්න. ඔයාලට ලොකු වෙනසක් තේරෙයි.